හරි අපි ගොඩක් වෙලාවට ටෙක්ස්ට් එක වැඩ කරද්දී ඒ කියන්නේ අකුරුත් එක්ක වැඩ කරද්දී අපිට ගොඩක් වෙලාවට ප්‍රයෝජනවත් වෙන තවත් ෆන්ක්ෂන්ස් තුනක් ගැන තමයි අද මම කියා දෙන්න යන්නේ. ඒතකොට මේ ෆන්ක්ෂන්ස් තුන එකක් left අනිත් එක right අනිත් එක mid. ඔය විදිහට අපිට මේ තුන පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම left right and mid කියන ෆන්ක්ෂන්ස් තුනෙන් අපිට පුළුවන් ටෙක්ස්ට් එකක වම් අත පැත්තෙන් ඉඳන් එහෙම නැත්නම් දකුණු අත පැත්තේ ඉඳන් එහෙම නැත්නම් මැද ඉඳන් යම්කිසි අකුරු ගානක් අයින් කරගන්න පුළුවන්. මම මේ වැඩේ කරන්න දැන් උදාහරණයක් විදිහට මම මෙහෙම ගන්නම් අපි අඳුරගමු පළවෙනියට වැත්තර මේ මෙන්න මෙහෙම දෙයක් තමයි මම හිතාගෙන ඉන්නේ කරන්න මට ඕනේ කියලා හිතන්න right මම highlight කරගන්නම් මේ ටික මම insert කරන්නම් හරි මට ඕනේ මෙහෙම වැඩක් කරන්න දැන් මෙතන තියෙනවා file number එකක් කියලා දෙයක් එතකොට file number එක දැන් පේන ඇති ඔය කටියට අකුරු දෙකකින් හැදලා තියෙන්නේ ඊට පස්සේ ආපහු ඉලක්කමක් ස්ලෑෂ් එකට පස්සේ ඉලක්කමක් තියෙනවා ඉලක්කම් තුනක් තියෙනවා සහ අන්තිමේදී ආපහු අකුරු හතරක් තුනක් තියෙනවා. දැන් හිතන්න මට මෙතෙන්ද ගන්න ඕනේ මේ පළවෙනි නම කියන්නේ මේ ෆයිල් නම්බර් එකේ මෙන්න මේ පළවෙනි අකුරු දෙක විතරක් මෙතෙන්ද ගන්න ඕනේ. කියන්නේ මේ හැම එකෙම පළවෙනි අකුරු දෙක. කොහොමද අපි ඕක ගන්නෙ? දැන් අපිට කොපි කරලා පේස්ට් කරලා හරි එහෙම නැත්නම් මේක දිහා බලලා ටයිප් කරනවට වැඩිය අපිට ලේසියෙන් අපිට පුළුවන් left කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මේකේ වම් අත පැත්තෙන් දැන් මේ A3 කියන සෙල් එකේ වම් අත පැත්තෙන් තමයි ওই වැඩේ වෙන්න ඕනේ. වම් අත පැත්තෙන් අකුරු දෙකක් ගන්න. ඒතකොට මම ටයිප් කරන්නම් සමානයි left කියන ෆන්ක්ෂන් එක ඊට පස්සේ මම කියනවා මේක තමයි මට ගන්න ඕන තැන. ඒකට මම මේක පළවෙනි පැරාමීටර් එක හැටියට මම අඳුනලා දෙන්නම් A3 කියලා කමා එකක් දාලා මම දෙවෙනි පැරාමීටර් එක හැටියට කියනවා මට ගන්න ඕන අකුරු ගන්න. ඒකට මම කියනවා වම් පැත්තේ නම් මට දෙකක් ගන්න ඕනේ. ඒකට මේකේ පැරාමීටර් දෙකක් තියෙනවා. පළවෙනි පැරාමීටර් එක කියන්නේ කොතනින්ද ගන්න ඕනේ? දෙවෙනි පැරාමීටර් කියන්නේ කීයක්ද ගන්න ඕනේ left side එකෙන්. ඒකට මම කියනවා A3 තමයි මට ගන්න ඕන සෙල් එක A3 වල තියෙන සෙල් එකේ තියෙන එකෙන් දෙකක් ගන්න ඕනේ. right මට මම එන්ටර් කරා නම් මට උත්තරේ හැටියට මෙන්න මේ වගේ උත්තරයක් එනවා. ඉතින් ওই විදිහට left කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා left side එකෙන් අපිට අවශ්‍ය අකුරු ගානක් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒත් එක්කම මට ඕනේ කියලා හිතන්නකෝ දකුණු අත පැත්තෙන් අකුරු ගානක් ගන්න. ඒකට ඒකට අපිට පුළුවන් පාවිච්චි කරන්න RIGST කියන ෆන්ක්ෂන් එක. ඒකට මම right කියන ෆන්ක්ෂන් එක මේ විදිහට පාවිච්චි කරනවා. right RIGST මේකේ තර විදිහම තමයි පැරාමීටර් දෙකයි තියෙන්නේ. මේ පැරාමීටර් දෙකේ පළවෙනි පැරාමීටර් එක වෙන්නේ මෙන්න මේක මම අඳුනලා දෙන්නම් ආපහු. කමා මට හිතන්න මේකේ මට ගන්න ඕන අන්තිම අකුරු තුන. අකුරු තුනක් හින්දා මම කියනවා 3 කියලා. එතකොට මට උත්තරේ හැටියට එනවා මොකද්ද? අකුරු තුනක්. එතකොට ওই විදිහට මම කොටස් වලට කඩාගත්තා. දැන් ওই විදිහට අපිට පුළුවන් නමක දැන් මෙතන මේක නම් ෆයිල් නම්බර් කියලා මේක කියන්නේ. ඔය විදිහට ඕනම අපි පාවිච්චි කරන ටෙක්ස්ට් එක වම් අත පැත්තේ ඉඳන් නිශ්චිත අකුරු සංඛ්‍යාවක් සහ දකුණු අත පැත්තේ ඉඳන් නිශ්චිත අකුරු සංඛ්‍යාවක් ගන්න අපිට මේ left සහ right කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්න පුළුවන්. එතන ඒකට තේරෙන්න ඇති මෙතන 2 කියලා ලකුණු කරද්දී මම 2 කියලා ටයිප් කරේ මට ඇත්තම දෙකක් ගන්න ඕන හින්දා මට 3ක් හරි 4ක් හරි ගන්න ඕන මම මේක පොඩ්ඩක් වෙනස් කරනවා මම 5යි කියලා දාන්න. ඒක එහෙම උනොත් උත්තරේ හැටියට එන්නේ මොකද්ද? අකුරු 5ක් නේ. ඒකට අකුරු මේ ස්ලෑෂ් එක කියලා කියන එක අකුරක්. ඒතර මෙතනදී අකුරු 5ක් තමයි උත්තරේ හැටියට ආවේ. ওই විදිහට අපිට පුළුවන් මේ දෙවෙනි පැරාමීටර් එක left සහ ෆන්ක්ෂන් දෙකම එක හා සමානයි. මෙතෙන්දී පළවෙනියට අපි දෙන්න ඕන ටෙක්ස්ට් එක මොකක්ද කියලා සහ දෙවෙනියට අපි කියන්න ඕනේ කීයක්ද ගන්න ඕනේ. ඒකට අපි 5යි නම් 3යි නම් 4යි නම් ওই විදිහට අපි ලකුණු කරන ගාන තමයි අන්තිම උත්තරේ හැටියට එන්නේ. හරි. ওই විදිහට අපිට මේ left සහ right කියන ෆන්ක්ෂන්ස් දෙක ගොඩාක් ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් ෆන්ක්ෂන් එක තමයි අපිට ඕන වෙන ගොඩක් වෙලාවට ටෙක්ස්ට් එක මැදින් කොටසක් අයින් කරලා ගන්න. එතකොට ඒකට අපිට පාවිච්චි කරන්න පුළුවන් mid කියන ෆන්ක්ෂන් එක. හැබැයි mid කියන ෆන්ක්ෂන් එක චූට්ටක් අමාරුයි කියලාත් කියන්න පුළුවන්. හැබැයි මේක ඇත්තටම පැරාමීටර් 3ක් තියෙනවා. ඒකට මම පළවෙනි පැරාමීටර් එක හැටියට දෙන්නම් කාවද? මෙන්න මේ ටෙක්ස්ට් එක. මෙතනින් තමයි ගන්න ඕනේ A3 වලින්. එතන මට ගන්න ඕනේ මෙන්න මේ ඉලක්කම් 3 මැද තියෙන. මේකට පේනවා ඇති මැද තියෙනවා ඉලක්කම් 3ක්. මේ හැම එකේම ඒතකොට මැද තියෙන ඉලක්කම් 3 විතරයි මට අඩලා ගන්න ඕනේ. ඉතින් හිතන්න. ඒක කොහොමද කියන්නේ? ඒතකොට මැද තියෙන ඉලක්කම් 3ට වම් අත පැත්තේ තව තියෙන අකුරු කියන්නේ A and D තියෙන සහ ස්ලෑෂ් එක තියෙනවා. ඒතකොට 1යි 2යි 3ක් වම් අත පැත්තට වෙන්න තියෙනවා. එතනින් පස්සේ තමයි ගන්න ඕනේ. ඒතකොට මම මෙහෙම කතාවක් කියනවා. කමා එක දාලා මම කියන ස්ටාර්ට් කරන්න ඕන තැන. හරි ස්ටාර්ට් කරන්න ඕන තැන තමයි පළවෙනි දෙවෙනි පැරාමීටර් එක වෙන්නේ. ඒතකොට මම කියනවා 1යි 2යි 3යි 4 වෙනි ස්ථානයෙන් තමයි පටන් ගන්න ඕනේ. ඒතකොට මම කියන 4යි. කමා කීයක්ද ගන්න ඕනේ 4 කියන තැනින් පටන් ගත්තොත්
3ක් තමයි මට ගන්න ඕනේ. ඒකට මම මෙතන කියන මොකද 3යි කියන්නේ. එතකොට උත්තරේ හැටියට එයා ඉලක්කම් 3ක් ඩිස්ප්ලේ කරා. ඒ කියන්නේ මැද තියෙන 763 කියන ගානේ. මම මේක ඩබල් ක්ලික් කරලා බලන්න. එතකොට හැම එකෙම එන්න ඕනේ. මේකෙත් ආව මොකද 765 මෙතන ආවා 714. එතකොට ඇත්තටම මේක විශේෂයි. මේ ෆන්ක්ෂන් එකේ පැරාමීටර් 3ක් තියෙනවා. එතකොට පළවෙනි පැරාමීටර් එක වෙන්නේ අපි ගන්න ඕන තැන කියනවා ඉස්සරම මට ගන්න ඕනේ මෙන්න මේ සෙල් එකේ. එතකොට මම කියනවා E3 ඊට පස්සේ කමා එකට පස්සේ මම කියනවා මට ගන්න ඕන තැන. එතකොට මම වම් අත පැත්තේ ඉඳන් තමයි තැන කියන්නේ 1යි 2යි ස්ලෑෂ් එක කියන්නේ 3යි 4යි කියලා කියන්නේ 4 වෙනි තැනනේ. හරි. මෙතනින් පටන් ගන්න ඕනේ. එතකොට එතනින් කියලා එතන ඉඳන් කීයක්ද නෙවෙයි අතම කියන්නේ ඒකත් එක්ක ඒ තැනින් පටන් ගත්තොත් අකුරු කීයක්ද ඕනේ? අකුරු මෙතන ඉලක්කම් හැටියට තිබ්බට මෙයා මේක තේරුම් අරන් තියෙන අකුරු හැටියට අකුරු කීයක්ද ඕනේ කියලා තමයි අපි කියන්නේ. ඒතකොට උත්තරේ හැටියට අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ උත්තරයක්. දැන් ওই විදිහට අපිට පුළුවන් ෆන්ක්ෂන් තුන මේ කියන්නේ left right සහ mid කියන ෆන්ක්ෂන්ස් තුන පාවිච්චි කරලා ගොඩක් වෙලාවට ඔය නමක එහෙම නැත්නම් ඇඩ්‍රස් එක එහෙම නැත්නම් ඔය වගේ ඔය ෆයිල් නම්බර්ස් වගේ දේවල් අපි ගොඩක් වෙලාවට අපි ටෙක්ස්ට් කම්බිනේෂන් එකක් නේ තියෙන ෆයිල් නම්බර්ස් වගේ සමහර දේවල් වලට. ඒකට ඒ වගේ එකකින් මැදින් අගින් සහ වම් අත පැත්තෙන් අපිට කොටස් අයින් කරලා ගන්න මෙන්න මේ ෆන්ක්ෂන්ස් තුන අපිට පාවිච්චි කරන්න පුළුවන්. ගොඩාක් ප්‍රයෝජනවත් ෆන්ක්ෂන්ස් තුනක් left right mid කියලා කියන්නේ. මේ ෆන්ක්ෂන්ස් තුන දැනගත්තට පස්සේ අපිට පුළුවන් මේක දිහා බලාගෙන අපිට අවශ්‍ය දේවල් අවශ්‍ය විදිහට වම් පැත්තෙන් හරි දකුණු පැත්තෙන් හරි මැදින් හරි කොටස් ඉවත් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔය try කරලා බලන්නකෝ මෙන්න මේ වගේ වැඩක් කරන්න. දැන් හිතන්න මට ඕනේ හරි. මෙන්න මේ දෙවෙනි අකුර විතරක් ගන්න. කොහොමද අපි කියන්නේ? ඒක කොහොමද කියන්නේ? ඒ කියන්නේ මට ඕනේ 1යි 2යි දෙවෙනි අකුර. දෙවෙනි අකුර විතරයි. කොහොමද ඔක කියන්නේ? ඒක දෙවෙනි අකුර කියලා කියන්නේ අතන මැදින්නේ. ඒකට අපිට ඔක පාවිච්චි කරන්න වෙන්නේ mid කියන ෆන්ක්ෂන් එකම තමයි. ඒක මම කියනවා මෙන්න මේ වගේ. අපි කියන්නේ mid මම හඳුන්වලා දෙන්නම් මෙයාව right. එතකොට දෙවෙනි අකුරනේ ගන්න ඕනේ මට. එතකොට මම කියනවා දෙවෙනි අකුර ගන්න ඕනේ. දෙවෙනි අකුර කියලා කියන්නේ එක අකුරක් ගන්න ඕනේ. එතකොට මම කියනවා 2යි 1යි කියලා. එතකොට උත්තරේ හැටියට එනවා මොකද්ද? හරි. ආවනේ D කියන අකුර නේද? එතකොට මම දෙවෙනි මේක ඩ්‍රැග් කරොත් එහෙම එන්න ඕනේ දෙවෙනියට L අකුර, N අකුර, L J Y අකුර, right? H අකුර, right? ඔය විදිහට ඇවිල්ලා තියෙනවා. දැන් ඔය විදිහට left right එක නම් ගොඩක් අමාරු නෑ. මොකද වම් අත පැත්තෙන් අවශ්‍ය ගාන right side එකෙන් අවශ්‍ය ගාන අපිට ලීසින් කියන්න පුළුවන්. හැබැයි mid කියන එක පාවිච්චි කරද්දී අර පැරාමීටර් තුනෙන් අපේක්ෂා කරන්නේ මොකද්ද කියලා හොඳට අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට ඕක ඉතින් පොඩ්ඩක් වැරදුනාට ගැටලුවක් නෑ. එකපාරක් එන්න කරාම වැරදුනා. ඊට පස්සේ අපිට හදාගෙන උත්තරේ ගන්න පුළුවන්. නමුත් ලීසි ඕක එකපාරට ඔළුවට ගත්තා නම් පළවෙනි පැරාමීටර් කියලා කියන්නේ කොතනින්ද ගන්නෙ? දෙවෙනි පැරාමීටර් කියලා කියන්නේ වම් අත පැත්තේ ඉඳන් කොතනින්ද පටන් ගන්න ඕනේ? තුන්වෙනියට අපි කියන්නේ කීයක්ද ගන්න ඕනේ කියලා. ඒකට ඔය ටික හරියට දුන්නා නම් අපිට හරියට උත්තරේ ගැනීමේ හැකියාව තියෙනවා. ඒකට මේ ෆන්ක්ෂන්ස් තුන පාවිච්චි කරන්න ඇත්තටම මේක පාවිච්චි කරලා තව ඇත්තටම මේ චුට්ට විතර නෙවෙයිනේ. අපිට ඕන වෙනවා වම් අත පැත්තෙන් කොටසක් අරගෙන දකුණු අත පැත්තෙන් තව කොටසක් අරගෙන සමහරවිට ඔය දෙක එකතු කරන්න. එකතු කරලා අලුත් ස්ට්‍රින්ග් එකක් හදාගන්න. ඒ වගේ දේවල් අවශ්‍ය වෙනවා. ඒකට ඇත්තටම මේ ෆන්ක්ෂන්ස් තුන අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ වෙනකොටත් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා අපි අනිත් වීඩියෝ වලින් ඊපස්සේ හම්බෙමු.